මට ඇගේ දැක්ම ප්‍රිය නොවීය. මා මේ නිරයෙහි හැරදමා යෑම පිළිබඳව මට ඈ හා තිබුණේ පිරිමසාගත නොහැකි තරහකි. ඈ මගෙන් සුවදුක් ඇසුවද ඊට පිළිතුරු නොදී හිඳීමට තරම් මම සාහසික වීමි. ඈ මා හා බොහෝ දේ පැවසුවද ඊට ඇහුම්කන් නොදී හිඳින බව හැඟවීම මට කුරිරු සතුටකි. ඇතැම් දිනවල ඈ ඈත එනු දකින විට හිසෙහි සිට පාදාන්තය තෙක් පොරෝණයෙන් වසාගෙන නිදා ඉන්නා බව හැඟවීම මට ගෙන ආවේ වින්දනයකි. කිසිදු දිනයක මා බලන්නට තාත්තා නොපැමිණීම මට මහත් වේදනාවක් ගෙන දුන් ලැජ්ජාවකි. ඔහු මා හා තරහ වී ඇත. පෑලවියෙන් උදරින් තබා මා අත්පා බැඳ දමා ඇත්තේ. අමාවක ගෙවන්නේ කොහොම මං මේ ජීවිත දුරුත්තේ. මාද අප පෙළූ අතීතයද ඔය හිතින් මැකිය යුත්තේ. තවම අමනාපද තව දිගුද මේ දඬුවම මට සමා නැතිද තාත්තේ? ආකාස පාළුව වින්යා ජයසේකරගේ නවකතාව.